අයිබෝන් කියලා ප්‍රාර්ථනා කරනවා අදත් සියලු දෙනාටම අපේ YouTube channel එකට එකතු වෙච්ච. ඉතින් මුලින් මතක් කරන්න ඕන ඔයා අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලේ තියෙන රතු පාට subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ඊට අමතරව මුලින්ම මතක් කරොත් ඔයා මේ වීඩියෝ එක මුලින් බලනවා නම් ඔයාට තාමත් Binance account එකක් නැත්නම් ලංකාවේ ඉඳලා crypto trade කරන්න, crypto earn කරන්න ඔයා කැමති නම් අනිවාර්යෙන්ම අපේ YouTube channel එකේ තියෙනවා වීඩියෝ එකක් කොහොමද Binance account එකක් හදාගන්න කියලා. ඉතින් Bulltech YouTube channel එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් බලන්න. මෙන්න මේ වීඩියෝ එක තමයි තියෙන්නේ. ඉතින් popular uploads වල මුලින්ම තියෙන්නේ අපේ මෙන්න මේ වීඩියෝ එක. ඉතින් මෙන්න මේ වීඩියෝ එකෙන් ඔයාලට ගිහිල්ලා register වෙන්න පුළුවන්. register වුණාම 10% cashback වාසියක් ඔබට හම්බෙනවා. ඉතින් මුලින්ම අපිත් එක්ක එකතු වෙන කෙනෙක් නම් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඒ වගේම අපි Binance එක ගැනත් ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා. ක්‍රිප්ටෝ මාකට් එක ගැනත් ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් මේ අතරින් අද කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක් අපෙන් ඉල්ලුවා අපිට ට්‍රේඩ් කරන්න අවශ්‍යත් නැහැ. අපිට ඉන්වෙස්ට් කරන්න තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි ඉන්වෙස්ට් කරලා තියෙන coin වලින් අපි කොහොමද gain එක ලබා ගන්නෙ? ඉතින් අපි බැංකුවේ savings account එකක් දාගත්තාම අපිට මාසයක් අන්තිමට පොලිය හම්බ වෙනවා. මෙන්න මේ වගේ අපිට bitcoin වලින් එහෙම නැත්නම් cryptocurrencies වලින් අපිට earn කරන්න පුළුවන්ද කියලා ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබ්බා. ඉතින් මේ වගේ platforms වල ඔයගලන්ට පුළුවන් cryptocurrency වලින් earn කරන්න, savings කරන්න, stake කරලා ඒ වගේම ගොඩක් coins ඔයගලන්ට interest එකක් විදියට ගන්න පුළුවන්. ඉතින් මේ පිළිබඳව තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි දැන් යමු වීඩියෝ එකට. හරි. ඉතින් මම දැන් ඉන්නේ Binance site එකේ. ඉතින් මම කලින් වීඩියෝස් කිහිපයක්ම කරා accounts වල log වෙන්න නැතුව මම කරන විදිය ඕගොල්ලන්ට කටින් කියලා. ඉතින් ගොඩක් දෙනෙක් කිව්වා එහෙම නෙමෙයි. අපිට ඒ වීඩියෝස් වලදී කරන විදිහ අපිට පෙන්වන්න කියලා. ඉතින් මම මගේ account එකට log වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේකේ ඕගොල්ලන්ට පුළුවන් finance යටතේ Binance earn කියන tab එක click කරන්න ඕගොල්ලන්ට. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතනට එනවා. ඔයගලන්ට පුළුවන් මේකේ තියෙන products ටික බලා ගන්න. ඉතින් අපිට පුළුවන් E3.0 staking කරන්න, ඒ වගේම BNB stake කරන්න, ඒ වගේම fix saving දාන්න. මෙන්න මේ වගේ ගොඩක් අපිට options ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන පල්ලෙහෙන් අපිට බලන්න පුළුවන්. මේගොල්ලෝ කියනවා don't just hold your crypto, grow it කියලා. ඉතින් මෙන්න මේක තමයි ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබ්බේ. ඉතින් අපි hold කරනට අමතරව මෙන්න මේ cryptocurrencies වලින් අපිට මොකක් හරි උපය ගන්න, එහෙම නැත්නම් earn කරගන්න, grow කරගන්න විදියක් ගැන තමයි ගොඩක් දෙනෙක් අපෙන් කතා කරලා message කරලා වගේ අපෙන් කියලා තිබ්බේ. ඉතින් ඊළඟට මෙන්න මෙතනින් මම මුලින්ම කතා කරන්න මෙන්න මේ savings ගැන. ඉතින් මෙන්න මෙතන අපිට පෙන්නනවා stable earnings zero fees. ඒ කියන්නේ කිසිම fee එකක් අපෙන් ගන්න නැහැ. ඒ වගේම ඔයාට stable earning එකක් තමයි හම්බෙන්නේ. ඉතින් අපි බලමු view more ගිහිල්ලා අපි කොහොමද මෙන්න මේක කරන්නේ කියලා. ඉතින් මෙන්න මෙතනින් අපිට savings වලදී අපිට හම්බ වෙනවා flexible saving. ඉතින් මෙන්න මේ flexible savings වල අපිට බලා ගන්න පුළුවන් වෙන ඔයාට මේකට කැමති වෙලාවක transfer කර ගන්නත් පුළුවන්. ඒ වගේම safely අපිට earn වෙනවා. ඒ වගේම ඔයාට කැමති වෙලාවක අපි හිතමු USDT ඔයා මෙතනින් transfer කරලා මේකට දුන්නා flexible savings විදිහට. ඉතින් ඔයාට දැන් මේක මෙහෙම දාලා අපිට නැවතත් හෙට ගන්න ඕන වුණොත් ඔයාට ඒක ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට interest එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි flexible savings වැඩ කරන්නේ. ඉතින් මම ඔයගලන්ට flexible saving එකක් කරලාම පෙන්නන්නම්. මේකෙදි කොහොමද මේක වැඩ කරන්නේ කියලා පෙන්නන්න. ඊළඟට අපිට තියෙනවා locked savings. ඉතින් මෙන්න මේක locked savings වලදී වෙන්නේ මම ඔයාලට පෙන්නන්නම් කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේකේ මේ USDC මම ළඟ නැහැ. මම ළඟ USDT තමයි ඇත්තේ. ඉතින් මේක අපිට transfer කරන්න බෑ. මොකද මේ product එක ඉවර වෙලා තියෙන්නේ. ඉතින් මෙතනින් තියෙනවා durations වලට. ඒ කියන්නේ locked saving. අපි මේක නිකන් FD එකක් දානවා වගේ තමයි lock කරලා මේක දාන්නේ. ඉතින් අපිට annualized interest rate එක හම්බ වෙනවා 5.31ක් විදිහට. ඉතින් මෙතන duration එක අපිට වෙන්නනවා දවස් 7ක්, දවස් 14ක්, දවස් 30ක් සහ දවස් 90ක් විදිහට මෙන්න මේ විදිහට අපිට interest එක වෙනස් වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්.
ඉතින් මෙන්න මෙතන ට්‍රාන්ස්ෆර් දුන්නාම අපිට මේක ට්‍රාන්ස්ෆර් කරලා බලන්න පුළුවන්. දැන් මේක අවైలබල් නෑ මේ වෙලාවේදී. ඉතින් අවైలබල් නැති හින්දා මට ඒක පෙන්වන්න විදිහක් නෑ. ඊළඟට මෙතන තියෙනවා ඇක්ටිවිටීස් කියලා. ඉතින් ඔයගොල්ලන්ට මෙතන ඇනුවලයිස් ඉන්ට්‍රස්ට් රේට් එක ගන්න පුළුවන් මෙන්න මේ කොයින් එක. ඔයා මෙන්න මෙතනින් සබ්ස්ක්‍රිප්ෂන් එක දැන් ආරම්භ වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනින් ට්‍රාන්ස්ෆර් කරොත් එහෙම මෙන්න මේ MDX කොයින් එක ඒක වයිතන 60 days වලට ඩියුරේෂන් එක මෙතන 60 days වලට තමයි. ඉතින් අනිත් ප්‍රොඩක්ට්ස් ඔක්කොම වගේ ongoing යන ඒවා වීඩියෝ වල මේක විතරයි යන්නේ. හරි. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතනින් ට්‍රාන්ස්ෆර් දුන්නාට පස්සේ මගේ ළඟ මෙන්න මේ MDX කියන කොයින් එක නැහැ. ඉතින් මෙතන තිබ්බනම් available lots ටික වෙන්නනවා. ඉතින් මෙතන max බිඳුවයි මගේ වෙන්නන්නේ. ඉතින් ඒ විදිහට ඔයාලට lot size එක 100ක්. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාලට MDX coin 100ක් තියෙන්න ඕනේ. ඉතින් එන්නේ වෙද්දී ඔයාලට පෙන්නනවා මෙන්න මෙතනින් ඔයාලට කොච්චරක් MDX මෙන්න මේ දවස් 60 අවසානයේදී හම්බ වෙනවද කියලා. හරි. මම දැන් ඔයාලට මේක කරලා පෙන්නන්න තමයි හදන්නේ. මම USDT ගන්නවා. ඉතින් අපිට USDT වලදී අපිට හම්බෙන්නේ 7 days APY එක 102ක් විදිහට. හරිද? ඊට පස්සේ අපිට වෙන විදිහින් බලන්න පුළුවන් කොච්චරක් ප්‍රොඩක්ට්ස් තියෙනවද කියලා. ඉතින් අපිට කැමති ඔයාලා ළඟ තියෙන කැමති කොයින් එකක් මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් ස්ටේක් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ෆ්ලෙක්සිබල් සේවිංග්ස් තියෙන ප්‍රොඩක්ට්ස් කොච්චර තියෙනවද කියලා. හරි. දැන් අපි යමු එකක් තෝරන්න. airdrop විතෝ. හරි. මම හිතනවා මම ළඟ bet coin තිබ්බා වගේ මතකයක් තියෙනවා. අපි බලමු ට්‍රාන්ස්ෆර් දීලා. හරි. මම ළඟ 1722ක් තිබිලා තියෙනවා bet coin එක. ඉතින් අපි කරන්න යන්නේ මෙන්න මේ bet coin ඔක්කොම මෙතනට දාන්න පුළුවන්. මෙතන 722ක් තියෙනවා. ඉතින් මම ඕලර් කරලා වෙන්නන. මෙතනින් අපි සිලෙක්ට් කරනවා 1000ක්. හරිද? ඊට පස්සේ අපි මෙන්න මෙතනින් 1000ක් දීලා අපිට කරන්න දෙන්නේ වෙන මෙතනින් I have read and I agree to Binance Savings Service Agreement කියන එක අපිට මෙතනින් ටික් කරලා මෙන්න මෙතනින් transfer confirmed කියන එක ක්ලික් කරන්න. හරිද? ඊට පස්සේ මෙන්න මෙතනින් පෙන්නනවා subscription success කියලා. ඊට පස්සේ අපිට මෙන්න මේ bet එකෙන් අපිට interest එකක් හම්බ වෙනවා. ඉතින් මගේ මෙන්න මේක interest එක පෙන්වන්නේ 0.83ක් විදිහට තමයි මට මේ interest එක පෙන්වන්නේ. ඉතින් ඊට අමතරව අපිට පුළුවන් මෙතනින් තව products ගොඩක් තියෙනවා මෙතන. ඉතින් මේකෙන් අපිට කැමති product එකක්. ඉතින් ගොඩක් දෙනෙක්ට මුලදී USDT වගේ දෙයක් මේ විදිහට savings දාන්න පුළුවන් නම් ඔයාලට ගොඩක් හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් ටික කාලයක් යද්දී. ඉතින් ඊළඟට අපි බලමු දැන් මම දීපු හරි ඊළඟට මම මෙන්න මෙතන USDT ටිකක් ආයෙත් මම ට්‍රාන්ස්ෆර් කරලා ඔයගොල්ලන්ට පෙන්නනවා. හරියට තේරුම් නැත්තම් මෙන්න මෙතනින් ට්‍රාන්ස්ෆර් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා ට්‍රාන්ස්ෆර් කියන එක ක්ලික් කරපුවාම මෙන්න මෙතනින් ඔයාගේ එනවා කොච්චරක් අවైలබල්ද කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට දාන්න කැමති USDT ප්‍රමාණය දාලා ඔයාලට කරන්න තියෙන මෙන්න මෙතනින් I have read and I agree to Binance Savings Service Agreement කියන එක ළඟ transfer confirm කියන එක ක්ලික් කරන්න. හරිද? ඊට පස්සේ මෙන්න මෙතනින් වෙනවා subscription success කියලා. ඉතින් අපි බලමු අපේ subscription එක හරියට වෙලාද කියලා. ඉතින් මෙන්න මෙතන transfer දුන්නාම කලින් මගේ 107ක් තිබ්බා දැන් 100ක් තමයි පෙන්වන්නේ. ඔයගොල්ලෝ මෙන්න මෙතන උඩ account කියන එක ක්ලික් කරපුවාම ඔයාලට යනවා මෙන්න මේ වගේ තැනකට. ඉතින් ඔයගොල්ලන්ට savings කරපු
ඒවා ටික ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් රිඩීම් කරනවා නම් මෙන්න මෙතනින් ඔයාලට කරන්න පුළුවන් මේක ක්ලික් කරලා. ඉතින් මම මෙතන දැනට ෆ්ලෙක්සිබල් සේවිංග්ස් වල දාලා තියෙනවා BNB 1.17ක්. ඒ වගේම දැම්මම අපි දාපු USDT 17ක්, ඒ වගේම WET 1000ක් අපි මෙතනින් ෆ්ලෙක්සිබල් සේවිංග්ස් යටතේ අපි දාලා තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාට ෆ්ලෙක්සිබල් සේවිංග්ස් සහ ලොක්ඩ් සේවිංග් Binance Savings යටතේ මේ දෙක ඔයාට තේරෙන්න ඇති කියලා. ඉතින් මෙතන flexible saving, locked saving. අපිට දැනට දීලා තියෙන්නේ මෙන්න මේ වගේ products දෙකක් විතරයි. ඉතින් මම පෙන්නනවා මම කලින් කරපු locked savings කිහිපයක්. ඉතින් මෙන්න මෙතන locked මෙතන staking තියෙන්නේ. staking කරන විදිය ගැන මම ඊළඟ වීඩියෝ එකකදී ඔයගලන්ට අරන් එන්නම්. මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් කරන විදිහත් මම ඔයගොල්ලොත් එක්කම කරගෙන ගියා. ඉතින් තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් ඉක්මනටම හම්බෙමු. ඉතින් මේ වීඩියෝ එක ගැන හිතන දේවල් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඉතින් මේ වීඩියෝ එක තවත් කාට හරි වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකක් ඉක්මනටම හම්බෙමු. කියලා ජය වේවා.